හලෝ හලෝ ආයුබෝවන්. ගොඩ කාලෙකින් පස්සේ වීඩියෝ එකක් අරන් ආවා. 2026 මාසෙකුත් ඉවර වෙන ළඟයි. දැන් ජනවාරි මාසේ අග යන්නේ. මම මේ ඉන්නේ හරියටම කොළඹ මැද. කොළඹ මැද ආමර වීදිය ගාව ඉන්නේ. ඉතින් මේ වටේම තියෙන ගොඩනැගිලි විතරයි. Colombo, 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 Colombo. ඉතින් ගමේ ඉඳලා කොළඹට ඇවිල්ලා එක්ක කැම්පස් යන නැත්තම් ජොබ් එකක් කරන ඔයාලගේ එකම ආසාව තමයි ගෙදර ගිහිල්ලා ගමේ රසට බත් කටක් කන එක. මට හම්බුණා ගමේ රසට බත් වේලක්. ඉතින් මම හිතුවා මගේ බත් එක ඔයත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මගේ කෑම එකේ තියෙන්නේ රසම රස කෑම ටිකක්, ගමේ රසට ගමේ පාටට ඒ විදිහටම කෑම ටික තියෙනවා. ඉතින් මම හිතුවා මේ කෑම එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මේකේ තියෙනවා දෙල් වෑංජන තියෙනවා, මාළු තියෙනවා, පලා තියෙනවා, පරිප්පු තියෙනවා, පපඩම් තියෙනවා, ඒ වගේම බිත්තර ඔම්ලට් එකක් තියෙනවා. සුපිරි බිත්තර බුල්සයි එකක් තියෙනවා. ඉතින් කොළඹ කොච්චර කඩවල වලින් කිව්වත් ගමේ රසයි, ගමේ රසයි, ගමේ රසයි කියලා. ඉතින් කවදාවත් ගමේ රසට කෑමයක් කොළඹින් නම් කන්න බෑ. මේ කෑම එක කමු. ළඟට එන්නකෝ. සුදු බත් එක්ක පරිප්පු දාලා දෙල් මේ තියෙන දෙල් අනිවාර්යෙන් මේක බලන ඔයාට කඩට කෙලවුණා නම් ඇති. බිත්තර ඔම්ලට් එක හොඳට දාලා පලා මාළු එක්ක පපඩම් කෑල්ලකුත් පොඩි කරගෙන හොඳට අනන්න ඕන. මෙන්න මාර රහයි. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාට අනිවාර්යෙන් ගෙදර කෑම වේලක් මතක් වුණා නම්, ගෙදර අම්මා තාත්තා මතක් වුණා නම්, ගෙදර මතක් වුණා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අපි ඉස්සරහට තව ලස්සන වීඩියෝ ටිකක් අරන් එනවා. දැන් මම මේ කෑම එක කනවා. දැන් මෙතන අවුවයි. දැන් වෙලා හරියටම 1:15 වගේ වෙලා මෙතන පිච්චෙන තරමට අවුවයි. ඒක නිසා මම මෙතනින් මේ වීඩියෝ එක එන්ඩ් කරනවා. එහෙනම් ඔයාලට ජය වේවා.